හොඳයි සුබ දවසක් වේවා. අදත් අපි එකතු වෙන්නේ Photoshop වල අලුත්ම lesson එකක් එක්ක. මේ lesson එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ frame tool එක, crop tool එක, මේ tools අතර තියෙන දේවල් ටික ගැන තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම බලමු කොහොමද image එක place කරගන්න කියලා. File, place embed. මෙතනින් image එක place කරගන්නවා. ඉතින් මම මේක කලින් වීඩියෝ එකකදී කියලා දුන්නා. සමන් ඉක්මනින් කරගෙන යනවා. මේ විදිහට අපිට image එක place කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි සාමාන්‍ය image එක place කරගන්න විදිහ. ඒතකොට මෙහෙම place කරාට පස්සේ සම්පූර්ණ canvas එකේම image එක add වෙනවා. මට ඕන මොකක් හරි පොඩි area එකකට, පොඩි box එකකට, පොඩි circle එකකට image එක place කරගන්න මම මේ විදිහට මෙන්න මෙතන frame tool එක select කරගන්නවා. frame tool එකේ option දෙකක් තියෙනවා. මේ විදිහට අපිට rectangle එකක් ඇඳ ගන්න පුළුවන්. ඇඳගෙන ඉවරලා file, place embed වලින් image එක place කරගන්නවා මේ විදිහට. එතකොට image එක place වෙන්නේ මෙන්න මේ box එක ඇතුළට විතරයි. මට පුළුවන් control T එකක් ගහලා image එක ඕන නම් scale කරගන්න මේ විදිහට. box එක වෙනස් කරන්න ඕන නම් මේ විදිහට box එක select කරගෙන box එක change කරගන්න පුළුවන්. scale එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම frame tool එකේ තියෙන තව එකක් ellipse tool එක shift එකත් එක්ක අපිට මේ විදිහට ගන්න පුළුවන්. shift එක නැතුව width එක height එකයි වෙනස් වෙන විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගන්නවා. මම මේක පොඩ්ඩක් zoom කරගන්න. මේක මේ විදිහට තියා ගන්නවා. දැන් මම මෙතනට image එක place කරගන්න යනවා. file, place embed. image එක මෙතන select කරලා place කරනවා. මේ විදිහට image එක place කරනවා අපි draw කරගත්ත circle එකට. ඉතින් ওই විදිහට image එකක් place කරගන්න පුළුවන්. මේක අලුත් tool එකක්. කලින් Photoshop වල මේක තිබුණ නැහැ. කලින් version වලට යා පරණ version වල CS5 6 4 වල තිබුණ නැහැ. ඉතින් ඊට කලින් අපි මේක කරේ සාමාන්‍ය මේ විදිහට image එක place කරගෙන ඒකට උඩින් අපි ඇඳ ගන්නවා අපිට ඕන shape එක. මම මෙතනින් ගන්නම් polygon tool එකක් ගන්නම්. polygon tool එක අරගෙන මේ විදිහට polygon එකක් ඇඳ ගන්නවා. ඇඳගෙන polygon එක image එක අතර මොකුත් තියෙන්න බෑ. image එක මම polygon එක මේ විදිහට පල්ලෙහාට දානවා. එතකොට image එක උඩ තියෙනවා. image එක උඩ click කරලා right click කරනවා. right click කරලා clear clipping mask. clipping mask එක දැම්මම පස්සේ clip වෙනවා මේ විදිහට අපේ shape එකේ ප්‍රමාණයට. ඉතින් ඕක මට ඕන නම් control T වලින් scale කරලා වෙනස් කරගන්න පුළුවන්. image එක වෙනස් කරන්න පුළුවන්. කැමති නම් shape එක වෙනස් කරන්න පුළුවන්. මම මේ විදිහට image එකේ scale එක ටිකක් අඩු කරගන්නවා. ඉතින් කලින් කරේ මේ විදිහට frame tool එක Photoshop වල තිබුණ නැති කාලේ ඔය විදිහට අපිට දැන් වෙන මොකක් හරි හිතමු pen එකෙන් මොකක් හරි අඳගත්තා කියලා. pen එකකින් අඳගත්ත එකට pen එකකින් අඳගත්ත පාත් එකකට image එකක් place කරන්න ඕන කියලා. මම මේ විදිහට pen එකකින් අඳ ගන්නවා shape එකක්. මට දැන් ඕනේ මේ shape එකට image එක place කරගන්න. එතකොට කරන්න තියෙන්නේ මේ කරපු විදිහටම image එක place කරගන්නවා. embed වලට ගිහිල්ලා image එක place කරගෙන මේ විදිහට image එක place වෙනවා. මම ඒක scale එකට ටිකක් අඩු කරගන්නවා මේ විදිහට. ඊළඟට image එක උඩ right click කරලා clear clipping mask. create clipping mask. එතකොට මේ විදිහට අපේ custom shape එකට image එක place කරගන්න පුළුවන්. ඉතින් frame tool එකෙන් basic shapes දෙකක් විතරයි තියෙන්නේ. ඊට අමතරව tools shapes ඕන නම් image එක place කරගන්න තියෙන මෙන්න මේ විදිහට. හරි. ඊළඟට බලමු මෙන්න මෙතන crop tool එක. crop tool එකෙන් මට මේ විදිහට width එක height එක මම මෙතන දීලා තියෙනවා. pixel කීයද කියලා දෙනවා. මම 1250යි 1000යි කියලා දෙනවා. එතකොට මේ විදිහට crop වෙන ප්‍රමාණය පෙන්වනවා. මට පුළුවන් මේක මේ විදිහට move කරගන්න. කැමති නම් rotate කරගන්න. හරි. crop කරගත්තට පස්සේ මෙන්න මෙතනින් tick එක දාන්න ඕනේ. නැත්නම් enter key එක press කරන්න ඕනේ. එතකොට අපි select කරපු size එකට canvas එක crop වෙනවා. මම මෙතන undo කරගන්නම් ආයේ. ඒතර කලින් තිබ්බ විදිහටම බලා ගන්න පුළුවන්. ඊළඟට සාමාන්‍ය crop එක, normal crop එක, ඊට පස්සේ perspective crop එක. මේකෙදි crop වෙන්නේ මෙන්න මේ විදිහට. මෙතන දැන් අපිට මේක crop කරගන්න බෑ. මේක crop කරගන්න දැන් අපි මෙතන smart object දාලා තියෙනවනේ. එතකොට ඒ smart object එක එකක් විදිහට තියෙද්දි crop කරන්න දෙන්නේ නැහැ මෙතනින් මේ. error එකක් එනවා unsupported layer type එකට support කරන්නේ නැහැ කියලා. දැන් මම එහෙම කරනවා නම් මම යන්න ඕනේ මේක smart object එක double click කරලා
image එක උඩට යනවා. දැන් මම මේකට perspective crop එක දාන්න යන මේ විදිහට select කරනවා. ඊට පස්සේ මට පුළුවන් මේක crop වෙන්න ඕන විදිහ perspective මේ විදිහට අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ටික් එක දැම්මම පස්සේ බලන්න crop වෙන විදිහ image එකේ හැඩය පොඩ්ඩක් වෙනස් වෙනවා. image එක ටිකක් ඇදිලා වගේ ගිහිල්ලා තමයි crop වෙන්නේ. ඉතින් ඒක කැමති විදිහට අපිට දාලා බලන්න පුළුවන්. දාලා බලලා ඕන විදිහට තමයි අපිට ඕන විදිහට ආවට පස්සේ අපිට ඒක use කරන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි perspective crop එක වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් crop වෙන්නේ 2D මේක 3D විදිහට crop වෙනවා. මම මේක දැන් close කරනවා. හරි. ඊළඟට මෙතන තියෙනවා තව tool එකක්. මේකෙන් මේ විදිහට crop වෙන්න ඕනේ sizes ටික mark කරගන්න පුළුවන්. පොඩි box විදිහට මේ විදිහට mark කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලාවට ඕන වෙනවා UI UX design වලදී මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට අපිට ඕන area නැත්නම් frame එකක් frame සදා ගන්න වගේ පාවිච්චි කරන්න පුළුවන්. මෙතන පෙන්වනවා. ඊළඟට select tool එක මේවා select කරගන්න පුළුවන්. select කරගෙන move කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලාවට Photoshop වලින් හදපු UI එකක් user interface එකක් HTML වලට වගේ convert කරද්දී පාවිච්චි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් graphic වලදී එච්චරම පාවිච්චි වෙන්නේ නැති tool එකක්. හරි. ඉතින් ওই ටික තමයි මේ tool දෙකේ තියෙන දේවල් ටික කතා කරන්න තියෙන්නේ. ඊළඟට මම ඔයගොල්ලන්ට තව ඕන වෙන දේවල් ටිකක් කියලා දෙන්නම්. zoom කරන්න ඕන නම් alt button එක press කරගෙන mouse එකේ middle mouse button එක ඉස්සරහට වස්සට scroll කරන්න පුළුවන්. ඊළඟට අපිට දැන් මෙහෙම zoom කරාට පස්සේ මේ sheet එකේ මේ canvas එකේ හෙට මෙහෙට යන්න ඕන නම් space එක press කරලා මේ විදිහට sheet එකේ හෙට මෙහෙට move කරගන්න පුළුවන්. hand tool එක තමයි එතනදී on වෙන්නේ. මෙන්න මෙතන තියෙනවා hand tool එක. මෙන්න මෙතන shortcut එක H. අපිට ඕන නම් එතනට ගිහිල්ලා මෙහෙම move කරගන්න පුළුවන්. ඉතින් ඊට වැඩිය ලේසි අපි move tool එකේ ඉද්දිම space එක press කරන් ඉද්දි මේ විදිහට move කරගන්න පුළුවන්. space එක අතහැරපු ගමන් අපේ සාමාන්‍යයෙන් ඉන්න move tool එකට මාරු වෙනවා. ඊළඟට ඒක ඇතුළෙම තියෙනවා තව tool එකක්. මේක ඇතුළෙම rotate view tool එක. view එක ඔන්නම් මේ විදිහට rotate කරන්න පුළුවන්. සම්පූර්ණ canvas එකම rotate වෙනවා මේ විදිහට. ඉතින් normal rotation එකේදී image එකෙන් image එක shape එකෙන් shape එක rotate කරන්න පුළුවන්. මේකෙදි සම්පූර්ණ canvas එක මේ විදිහට rotate කරගන්න පුළුවන්. මම මෙහෙම undo කරනවා. undo කරාට rotation එක හරියන්නේ නැහැ. rotation එකේ angle එක මෙතන මම 0 කියලා දෙනවා. උඩින් නැත්නම් මෙතනින් අපිට වෙනස් කරන්න පුළුවන්. reset view එකට ගියා නම් reset කරගන්න පුළුවන් නිකම්. හරි. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. තව basic tools තියෙනවා, තව පොඩි tools තියෙනවා. අපිව පාවිච්චි කරන විදිය ඊළඟ lesson වලදී බලමු. I think Photoshop අමාරු නෑ. ඕනම කෙනෙකුට ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් user friendly software එකක්. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින් හම්බ වෙමු.